මැයි 19 සුපුරුදු පරිදි පන්තිය පවත්වමු. අංක 1 බී කැලැන්ඩරයේ දෙක කොටස නිබන්ධනය මුද්‍රණය කර රැගෙන එන්න. මොකද්ද බං පන්ති පටන් ගත්ත දවසේ ඉඳන් මේ කෙහෙල් මල් කැලැන්ඩරේ උඹලා තාම ඉවර නැද්ද? උඹලා ගණන් පොත පුරාවටම තියෙන කැලැන්ඩරේ විතරද? මොන කැලැන්ඩරයක්ද ඒක? ඔව් අප්පා, එපා වෙලා තියෙන හැමදාම කැලැන්ඩරේ කරනවා කරනවා ඉවරයක් නෑ. මොන රෙද්දක්ද බං? අර පාට කුරුල්ලෝ එකේ කෙවින් ඇත්ත කියන්නේ. එහෙන් අර අක්කුට යන වෙලාවේ උන් ශිෂ්‍යත්වෙ ලියන්නේ. ඒ උඹලගේ පන්තියේ කැලැන්ඩර් ඉවර වෙන්නෙත් නෑ. අනික මට කෙලෙස් සෙට් වෙන්නෙත් නෑ. ආ එනවා. ඔයාට එහා ගෙදර ආච්චි සෙට් කරලා දෙන්න බෑ. ඔය ගියා? ඔව් ගියා. ආපෝ කෙල්ලෝ නම් හොයාගන්න එපා බං ඈ. තොපයක් අය කච කච ඉවරයක් වෙන්නෙත් නෑ. ඌ.